ආයිබෝවන් කියලා සාදරයෙන් පිළිගන්නවා මගේ channel බ්‍රෝ YouTube channel එකට. ඉතින් මේ වීඩියෝ එක මම ඔයගොල්ලෝ ගෙනාවේ ඕගොල්ලන්ට ගොඩක්ම වැදගත් වෙන වීඩියෝ එකක්. ඉතින් අපි වැඩි විස්තර නැතුව බලමු මොකද්ද මේ ඕගොල්ලන්ට වැදගත් වෙන වීඩියෝ කියලා. ඉතින් මේ වීඩියෝ එක මම ඔයගොල්ලෝ ගෙනාවේ අපි අපේ channel එකට නිතරම අපි වීඩියෝස් අප්ලෝඩ් කරනවා. ඒ වුණාට වැඩිපුර views එන්නේ නැහැ. ඒකට ප්‍රධාන හේතුව තමයි ඕගොල්ලෝගේ views ඕගොල්ලෝගේ කියන්නේ audience එක ඕගොල්ලෝගේ ඔයාගේ channel එකේ videos බලන වෙලාවක් තියෙනවා. දැන් සාමාන්‍ය ලොකු කෙනෙක් නම් සාමාන්‍ය යාලා job වලට එනවා. ඒකින්ද යාලා වැඩ ඇරිලි වෙලා ගෙදරවම රැට තමයි ගොඩක් අය බලන්නේ රැට. ඉතින් එක channel එකේ රටවල් එක කම්පෙයාර් කරලා බලද්දී යාලට රෑ වෙන්නේ අපේ ලංකාවෙන් 8ට සමහර වෙලාවට අපේ ලංකාවෙන් 4ට එයාලට රෑට වෙන්නත් පුළුවන්. ඉතින් ඒක හින්දා අපි කොහොමද හොයාගන්නේ අපි අපේ ලංකාවේ වෙලාවෙන් මොන වෙලාවටද අපි channel එකට videos upload කරන්න ඕනේ කියලා. ඉතින් ඒක බලා ගන්න නම් අපි ඉස්සෙල්ලාම අපේ YouTube studio එකට යන්න ඕනේ. ගියන් පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට channel එකේ dashboard එක පෙන්නනවා. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා analytics කියලා එකක්. එන්නේ analytics වලට යන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ channel එකේ analytics වලට යනවා. ගියන් පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ interface එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒකෙන් අපි යන්න ඕනේ මෙතන තියෙන audience කියන එක. එන්නේ audience කියන එක බලන්න ඕනේ. එබැවින් පස්සේ ටිකක් load වෙලා ඉවරලා එන්නේ audience කියන tab එකට යනවා. ගියන් පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට පොඩ්ඩක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මෙතන පේනවා මෙතන නිල් පාටින් ඉරක් ගිහලා තිනවා පොඩ උඩට යනවා පහළට යනවා. එන්නේ නිල් පාටින් කියලා තියෙන්නේ අපේ channel එක කවදාවත් videos බලන්නේ නැති අලුත් viewers-ලා. ඒ කියන්නේ අලුතෙන් එන අය තමයි මේ නිල් පාටින් පෙන්වන්නේ. එතකොට මේ දම් පාටින් පෙන්වන්නේ අපේ channel එකේ සාමාන්‍ය විදිහටම බලන කට්ටිය. ඉතින් මෙන්න මේ නිල් පාටින් තියෙන එක දම් පාටකට ගොඩක් උඩින් තියෙනවා නම් තමයි ගොඩක්ම හොඳ. ඒක අපේ channel එකට ගොඩක්ම හොඳයි. ඉතින් ඒකෙන් තේරුම් ගන්න අපේ channel එක grow වෙනවා කියලා. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන පේනවා subscribe අන්තිම දවස් 28 ඇතුළත ඕගොල්ලන්ට ඇවිල්ලා තියෙන subscribe ප්‍රමාණය මෙතනින් පෙන්නනවා. ධන 57ක් කියන්නේ 57ක් කියන්නේ මාසෙකට subscribe 57ක් වගේ මගේ channel එකට දැන් වෙනකොට එනවා. ඉතින් ඒකෙන් යටට ගියාන් පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට මෙන්න මේ වගේ. ඉතින් ඒකෙන් යටට ගියාන් පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේක දාලා තිනවා වෙනවා viewers YouTube කියලා. ඒකෙන් කියන්නේ ඕගොල්ලෝගේ videos බලන වෙලාව තමයි මෙතනින් අපිට පෙන්නලා තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට පේනවා මෙන්න මේ Monday කියන තීරුව. මේ MON කියලා දාලා තියෙන Monday වලට. ඉතින් ඒක අපිට පේනවා පොඩ්ඩක් යට කියන්නේ රෑ. ඕගොල්ලන්ට පේනවා මෙතන 18 කියලා තියෙන හවස 6. එතකොට 12 කියලා තියෙන දවල් 12 6 කියලා තියෙන උදේ 6. ඉතින් ඕගොල්ලන්ට පේනවා මේකේ සාමාන්‍යයෙන් මගේ channel එකේ නම් ගොඩක් බලන්නේ සාමුද වගේ දවසක රැට. ඒ කියන්නේ ඔයගොල්ලන්ට පේනවා දවල්ට ඒක එන්න ලා පාට වෙලා තියෙන. ඒ කියන්නේ බලන කට්ටිය අඩුයි. ඉතින් Tuesday වලට ගියොත් Monday වලට සාපේක්ෂව බැලුවොත් අඟහරුවාදා ඊට වඩා ගොඩක් බලනවා. ඉතින් Wednesday වලට ගියොත් ඔයගොල්ලන්ට ඊට වඩා ප්‍රමාණයක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ channel එකේ බලන කට්ටිය වැඩි කරගන්න. ඉතින් ඕගොල්ලන්ට බලලා ඕගොල්ලන්ගේ වැඩිපුරම තද පාටින් තියෙන දවස තමයි ඕගොල්ලන්ගේ channel එකේ videos මිනිස්සු වැඩිපුරම බලන දවස. ඉතින් මගේ නම් Wednesday තමයි බලන්නේ. Wednesday Friday. ඉතින් ඕගොල්ලන්ට පේනවා බදාදායි සිකුරාදායි තමයි මේක තද පාටින්ම තියෙන්නේ. අනිත් දවස් වලට වඩා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට මේක දිහා බලලා සමුදාද අඟහරුවාදද බදාදේ වගේ සතිය දවස් එකකින් වැඩිපුරම වීඩියෝස් වලට views එන දවස මෙන්න මෙතනින් බලා ගන්න. ඉතින් දැන් අපි කියමු Wednesday කියන්නේ බදාදා. තමයි මගේ වීඩියෝස් වැඩිපුරම බලන්නේ. ඉතින් අපි කොහොමද දැන් ඒකේ ටයිම් එක හොයාගන්නේ? බදාද බලනවා. ඒ වුණාට ඕගොල්ලන්ට පේනවා මෙතන උඩ ලා පාට වෙලා තියෙන්නේ. අපි මෙන්න මේ ලා පාට වෙලා තියෙන වෙලාවට දැම්මොත් අපේ වීඩියෝස් අප්ලෝඩ් වෙච්ච ගමන්ම කවුරුත් බලන්නේ නැහැ. පොඩ්ඩක් වෙන පුළුවන්. සමහර වෙලාවට ඔයාලගේ මෙන්න මේ උඩින්ම තියෙන කොටස තද වෙලා යට තියෙන කොටස ලා වෙන්නත් පුළුවන්. ඉතින් ඒක channel එක වෙනස් වෙනවා. ඉතින් මගේ මේ යට තියෙන තද පාට. ඉතින් එන්නේ තද පාට තීරුව අපි අතින් එබුවම එහෙම නැත්නම් ඔයගොල්ලෝගේ PC එකකින් mouse එක ගෙනිච්චම ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඒක තියෙනවා Wednesday 20ට. ඒ කියන්නේ ලංකාව වෙලාවෙන් ගත්තොත් 8ට මගේ channel එකේ වැඩිපුරම views බලන්නේ ඒ කියන්නේ මගේ වැඩිපුරම views එන්නේ රෑ 8ට බදාද රෑ 8ට. ඉතින් මෙතන තියෙනවා රෑ 8ට කියලා ඕගොල්ලන්ටත් පුළුවන් මේ විදිහට කැමති තැනක් අපිට ඔබන්න පුළුවන්. දැන් උඩ නම් අපිට මෙන්න මේ විදිහට පුළුවන් උඩ ඔබන්න. එතකොට මෙන්න මේ විදිහට වෙලාව එනවා.
එතකොට දැන් මගේ මේ යට තියෙන හින්දා මං යට තියෙන එකේ බොමුගුන් වෙනවා එන්නේ රෑ 8 කියලා. ඉතින් මේ වෙලාවට ඔයගොල්ලෝ වීඩියෝස් අප්ලෝඩ් කරාම ඔයගොල්ලන්ට ඒ වෙලෙම views ගන්න පුළුවන්. ඒ කියන්නේ ඒගොල්ලන්ට notification එක ආපුවම යාලා ඒ වෙලෙම බලනවා. මොකද යාලා ඉන්නේ YouTube එකේ. YouTube එකේ යන ගමන් තමයි යාලා ඉන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ මේක දිහා බලලා ඔයගොල්ලෝගේ channel එකට වීඩියෝස් අප්ලෝඩ් කරන්න ඕන වෙලාව හොයාගන්න. ඉතින් මේක තමයි මම ඔයාලට මේ වීඩියෝ එකකින් ගෙනාවේ. ඉතින් වීඩියෝ හොඳයි කියලා හිතෙනවා නම් like කරන්න, comment කරන්න, share කරන්න, වගේම subscribe කරන්න නැත්නම් අමතක කරන්න එපා. ඉතින් මේ වීඩියෝ එකට description එකේ මම දාලා තිනවා මගේ Facebook page එකේ Instagram account එකේ link එක. ඉතින් ඒකත් follow කරගෙනම අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.